යාළුවනේ, මීට අවුරුදු 55කට කලින් ඩුබායි වල තනිකරම දකින්න තිබ්බේ කාන්තාරයක් විතරයි. ගොවිතැන් බතක් කරගන්න තියා ජීවත් වුණ මිනිස්සුන්ට බොන්න වතුරවත් තිබුණේ නැහැ. එහෙව් වෙච්ච ඩුබායි අද වෙද්දි මුළු මැද පෙරදිගම තියෙන පොහොසත්ම නගරය වෙලා ඉවරයි. මේ අපරාධ සිද්ධ වෙන්නේ බොහොම කලාතුරකින් වුණත් මේ රටේ පොලිසිය ෆෙරාරි, අවුඩි වගේ කෝටි ගණන් වටින වාහන වලිනුයි අපරාධකාරයෝ අල්ලන්න යන්නේ. ඒ වගේම ඩුබායි වල හැදුව ලෝකේ මුල්ම තරු හතේ හෝටලේ බුර්ජ් අල් අරබ් කොහොමද අමතක කරන්නේ? ඒකත් තියෙන්නේ මෙහෙ. ඒ වගේම ලෝකේ උසම ගොඩනැගිල්ල බුර්ජ් ඛලීෆා බිල්ඩින් එක වගේම Tamanගේ සල්ලි විසි කරලා සැප විඳින ෂේක්ලා වගේ සල්ලිකාරයින්වත් ඔයාට දකින්න ලැබෙන්නේ ඩුබායි වලදිම විතරයි. මේ හැම දෙයකම අවසානයේ ඇතිවෙන ප්‍රශ්නේ තමයි මේ තරම් දෙයක් කරන්න ඩුබායි එකට සල්ලි ආවනම් ඒ ආවේ කොහෙන්ද කියන කාරණය. ඒ ගැන දැනගන්න නම් ඔයාට අවුරුදු 55ක් ආපස්සට යන්න වෙනවා. ඔව්. ඒ ගැන කියන්න කලින් මට ඔයාගෙන් පුංචි පුංචි උදව්වක් ඕනි. පුළුවන් නම් මේ වීඩියෝ එකට ලයික් එකක් දාගෙන යන්න. එහෙම කරොත් විතරයි මට පුළුවන් නළු නිළියන්ගේ නැටුම් ගෑයුම් වලින් පිරුණු වීඩියෝ තරමටම මේවත් මිනිස්සු අතරට අරගෙන යන්න. ඒක ඔයාගේ මගේ වගකීමක්. ඒ නිසා ලයික් එකක් දාගෙන යමු. ආ යමු කතාවට. ඒ කියන්නේ 1966ට. මොකද ඒ අවුරුද්දේ තමයි මුලින්ම ඩුබායි වලින් තෙල් හොයාගත්තේ. ඊට අවුරුදු 3කට පස්සේ 1969 දී ඩුබායි වලින් තෙල් වෙනත් රටවලට එක්ස්පෝර්ට් කරන්න පටන් ගත්තා. කිව්වට විශ්වාස කරන එකක් නැහැ. මෙයාලගේ පළවෙනි ඕඩර් එක තෙල් බැරල් 1,80,000ක ෂිප්මන්ට් එකක්. 1971 දී ඩුබායි එක්සත් අරාබි එමීර් රාජ්‍යයේ ඒ කිව්වේ UAE වල කොටසක් බවට පත් වුණා. නොදන්න අයගේ දැනගැනීමට කියන්නම් UAE කියන්නේ රාජ්‍යයන් හතක එකතුවක්. ඒ Dubai, Abu Dhabi, Sharjah, Ajman, Umm Al Quwain, Fujairah, Ras Al Khaimah කියන රාජ්‍යයන්. ඒ විදිහට යුනයිටඩ් අරාබ් එමිරේට්ස් එක්ක එකතු වුණාට පස්සේ ඩුබායි වල බලය තවත් වැඩි වුණා. ඒත් එක්කම 1972 දී සහ 1973 දී වගේම 1982 දීත් ඩුබායි වල තවත් තැන් තුනකින් තෙල් හොයාගත්තා. ඊට පස්සේ 1999 දී එමිරේට්ස් නැෂනල් ඔයිල් කම්පැනි එක ඔවුන්ගේ මුල්ම ඔයිල් පිරිපහදුවත් ආරම්භ කළා. ඒ දේවල් එහෙම වෙද්දී ඩුබායි කලින් තිබුණට වඩා හොඳ තැනකට එමිනුයි තිබුණේ. ඒ තෙල් හොයාගත්ත නිසාම ඩුබායි පොහොසත් වුණේ නැහැ. ඩුබායි අද ඉන්න තත්ත්වයට එන්න ප්‍රධානම හේතුව වෙන මොකුත් නෙවෙයි. UAE වල අගමැති ඩුබායි වල රජා ෂේක් මොහමඩ් බින් රාෂිඩ් අල් මක්තුම්ගේ දූරදර්ශී තීරණයි. ඩුබායි වෙනුවෙන් ඔහු හිතපු දේවල් හැමෝටම හිතන්න බැහැ. ඔහු දැනගෙන හිටියා අනාගතයට මොනවද අවශ්‍ය, ඒවා භාවිතා කරන්නේ කොහොමද කියලා. ඉතින් ඒ විදියට ඔහු ඩුබායි ඉදිරියට අරගෙන ගියා. යාළුවනේ, ෂේක් මොහමඩ් බින් රාෂිඩ් අල් මක්තුම් හොඳින්ම දැනගෙන හිටියා තෙල් එක්ස්පෝර්ට් කරන්නේ Taman විතරක් නොවන කාරණය වගේම හැමදාමත් තෙල් තියෙන්නේ නැහැ කියන කාරණය. ඒ නිසා රටේ ආර්ථිකය හොඳින් තියාගන්න නම් තෙල් මතම යැපෙන එක මෝඩකමක් කියන එක ඔහු දැනන් හිටියා. තෙල් කියන දේ ඩුබායි අද ලබලා තියෙන දියුණුවට ආරම්භයක් දුන්නා විතරයි. අන්න ඒ නිසායි කාලෙක ඩුබායි වල දළ දේශීය නිෂ්පාදිතයෙන් 50%ක්ම දායක වුණු තෙල් වලට අද වෙද්දි 5%කටත් වඩා අඩු GDP අගයක් ලැබිලා තියෙන්නේ. ඒ අනුව පැහැදිලි අද ඩුබායි කියන්නේ තෙල් මත යැපෙන රටක් නෙවෙයි. ඉතින් ඒක එහෙමනම් ඉතුරු 95%කම ආදායම කොහෙන්ද ඩුබායි වලට එන්නේ? මේ 95%ම ලැබෙන්නේ real estate, aviation, trade, finance සහ විශේෂයෙන්ම ටුවරිසම් වලිනුයි. ඩුබායි නිර්මාණයේදී මුහුණ දීපු ලොකු ගැටලුවක් තමයි මුඩු කාන්තාරයක කොහොමද මහ විශාල බිල්ඩින් හදන්නේ කියන එක. ඒත් ඩුබායි රජාට බැහැයි කියන වචනේ අදාළම නැහැ. ඒ නිසා ඔහු ලෝකේ ඉන්න මේ පිළිබඳ දැනුම තියෙන බුද්ධිමතුන් වගේම ටොප් ලෙවල් එකේ හිටපු ආකිටෙක්ට්ලවත් ගෙන්නුවා. කොහොමද මේ කාන්තාරේ අහස උසට ගොඩනැගිලි හදන්නේ කියන එක ගැන ඔහු ඔවුන් එක්ක කතා කළා. ඒ විදිහට ඔහු ඒ බුද්ධිමතුන්ගෙන් කාන්තාරේ ගොඩනැගිලි හදන හැටි අහගත්තත් ඒ මොන දේටත් වතුර අවශ්‍ය වුණා. ඒත් ඩුබායි කාන්තාර පොළවේ කොහෙද වතුර? ඒ ප්‍රශ්නෙට විසඳුමක් හොයද්දී ඊස්ටර්න් රේන්ජ් එකේ කඳුවලට එහා තියෙන නිම්නයෙන් පොළව යට කිලෝමීටර් ගාණක් ගැඹුරින් මෙයාලා ජල මූලාශ්‍ර හොයාගත්තා. හොයාගත්ත පරක්කුව විතරයි ෂේක් අධිදියුණු තාක්ෂණික උපක්‍රම යොදාගෙන අර වතුර උඩට ගන්න ක්‍රමයකුත් ඔන්න දැන් හදාගත්තා. ඒ වෙද්දි ඩුබායි හොඳාකාරවම දන්නවා Taman ළඟ බලය සල්ලි දෙකම තියෙනවා කියලා. ඒත් ඔවුන් බලාපොරොත්තු වුණ ඩුබායි හදන්න රජාට ඒ ඒ ක්ෂේත්‍රවල විශේෂඥයින්ගේ සහාය අවශ්‍ය වුණා. මොහු ඒ දේත් කරා. ලෝකෙ වටේ ඉන්න එක්ස්පර්ට්ලත් එක්ක කතා කරලා ඩුබායි එකේ හැම දෙයක්ම අනෙක් රටවල් වලට වඩා කැපී පෙනෙන්නත් එක්කම අලුත් විදියට නිර්මාණය කළා.. මොහුගේ මේ දූරදර්ශී වැඩපිළිවෙල ඔයිල් මතම පදනම් වුණ ඩුබායි ආර්ථිකය සංචාරක සහ වෙළඳ ආර්ථිකයක් බවට පත් කළා. මොකද තෙල් කියන දේ කවද නැති වෙයිද කියන්න දන්නේ නැහැ. නමුත් ට්‍රේඩ් ඇන්ඩ් ටුවරිසම් කියන්නේ කවදාවත් නවතින දෙයක් නෙවෙයි. ඒ හේතුව නිසාම තමයි ෂේක් මොහමඩ් බින් රාෂිඩ් අල් මක්තුම් මුල ඉඳලම විශ්වාස කරේ ඩුබායි වල හැදෙන හැම දෙයක්ම ලෝකේ හොඳම සහ ලොකුම දේ වෙන්න ඕනේ කියලා. ඒකට හොඳම උදාහරණයක් විදියට ඩුබායි කාන්තාර බිමේ ඉදි වුණ ලෝකේ උසම ගොඩනැගිල්ල බුර්ජ් ඛලීෆා දැක ගන්න පුළුවන්. ඒ වගේම මොහු ලෝකේ පළවෙනි සහ එකම 7 star hotel එක බුර්ජ් අල් අරබ් හැදෙව්වා. ඊට පස්සේ ඔහු ඩුබායි වල මෑන් මේඩ් අයිලන්ඩ් එක පාම් ජුමේරා හැදෙව්වා. බලන්න ඔවුන් මේ වැඩේ කොයිතරම් ලස්සනට කරාද කියලා. ලෝකේ ලොකුම මල් වත්ත, ලෝකේ ලොකුම රත්තරන් කඩ වගේ දේවලුත් ඔයාට ඩුබායි වලදී තමයි දැක ගන්න ලැබෙන්නේ. වතුර යට හෝටල් පාලම් ඔහු ඩුබායි වල හැදෙව්වා. රියදුරන් නොමැති ලෝකේ දිගම දුම්රිය ජාලය තියෙන්නෙත් ඩුබායි වල. මේ උදාහරණ කීපයක් විතරයි. මේ වගේ තවත් ගොඩක් දේවල් ඩුබායි වල තියෙනවා ලෝකෙ වෙනත් කොහෙවත් දකින්න නොලැබෙන. ඩුබායි වල මේ වෙද්දී ලෝකේ හොඳම දේවල් නිර්මාණය වෙලා ඉවරයි. එහෙමත් නැත්නම් ඒ දේවල් හැදෙමින් පවතිනවා. මෙවැනි මහ විශාල දොඹකර ඩුබායි වල තැන තැන අදටත් දකින්න තියෙනවා. ඔයාලා නිකමට හිතන්න මේ වගේ මුඩු කාන්තාරයක මේ තරම් දෙයක් මෙයාලා කරා නම් ලංකාව වගේ සම්පත් වලින් පිරුණු රටක් එයාලට තිබ්බනම් එයාලා ඒ රට කොහොම දියුණු කරයිද? යාළුවනේ ඩුබායි අද ලබලා තියෙන දියුණුවට මෙහෙ නීතිය වගේම ඔටෝමේටඩ් සර්වේලන්ස් එක හේතුවක්. ලංකාවේදී අපි අපිට ඕන තැනක ඕන දෙයක් කෑවට බිව්වට ඩුබායි වල මෙහෙ පබ්ලික් ට්‍රාන්ස්පෝට් ඇතුලේ කන බොන එක පවා නීති විරෝධී. ඒ වගේම Tamanගේ කාර් එක හෝදලා කරලා පිරිසිදුව තියාගන්න එකත් අනිවාර්යයි. එහෙම නොවුනොත් ඒකට දඩයක් ඔයාගේ ඇකවුන්ට් එකෙන් එයාලා කපා ගන්නවා. ඒක එහෙමයි කියලා ඕනි තැනක දාගෙන තමන්ගේ වාහනේ හෝදන්න බැහැ. මොකද එයාලා ඒ තරමටම ඩුබායි වල පිරිසිදුකම ගැන හිතනවා. ඒ වගේම ඩුබායි වල අපරාධ සිද්ධ වෙනවත් බොහොම අඩුයි. මොකද එහෙ වැරදිකරුවන්ට එවෙලෙම දඬුවම් කරනවා. එහෙම නැතුව ලංකාවේ වගේ අවුරුදු ගණන් අදින්නේ නැහැ. ඒ නිසා ඕනෙම කෙනෙක් වැරදි කරන්න බයයි. ඒ වගේම කෙනෙක් වැරදි කරලා පැන ගන්න හැදුවොත් එයාලව අල්ලගන්න මෙහෙ පොලිසිය ළඟ සුපර් ෆාස්ට් වාහන වගේම දියුණු තාක්ෂණයකුත් තියෙනවා. ඒවයේ උදව්වෙන් අපරාධකාරයින්ව අතටම අල්ලගන්න පුළුවන්. ඒ වගේම මෙහෙ ස්මාර්ට් පොලිස් ස්ටේෂන්ස් එහෙමත් තියෙනවා. ඒ තැන්වල කිසිම පොලිස් නිලධාරියෙක් නැහැ. නමුත් මෙතනට ඇවිත් මේ තියෙන තාක්ෂණික උපාංග මගින් ලේසියෙන්ම කෙනෙක්ට ඕනම අපරාධයක් ගැන පැමිණිලි කරන්න පුළුවන්. යාළුවනේ ඩුබායි වල ස්මාර්ට් සර්වේලන්ස් සිස්ටම් එකක් තියෙනවා. ඉතින් ඔයා ඩුබායි වල මොන වැරැද්ද කරත් අර කැමරාවකට අහු වුණොත් ඒ වරදට දඩය ඔයාගේ බැංකු ගිණුමෙන් කැපෙනවා. ඩුබායි එක අද වෙද්දී මෙච්චර දියුණුවක් ලබලත් මෙහෙ පාලකයා ඩුබායි රජාට තවමත් හිතට මදි. ඩුබායි ගැන ඔහු දකින හීනය තව දුරයි. ලෝකයම පුදුම කරවන තවත් ව්‍යාපෘති රැසක්ම ඩුබායි වෙනුවෙන් මොවුන් සැලසුම් කරලා ඉවරයි. ඒවයෙන් බොහොමයක් ව්‍යාපෘති මේ වෙන විටත් ආරම්භ කරලා තිබුණත් කොවිඩ් වසංගතයත් එක්ක ඒ දේවල් ගොඩක් දුරට අඩපණ වෙලයි තියෙන්නේ. කොවිඩ් එක ඩුබායි වල සංවර්ධන කටයුතු අඩපණ වුණාට ලංකාවේ අපේ සංවර්ධන කටයුතු අඩපණ වෙන්න අපේ නායකයෝ ඉඩ තිබ්බේ නැහැ. ඒ ගැන සතුටු වෙනවද නැද්ද කියන එක ඔයාලටම බාරයි. ඉතින් යාළුවනේ ඩුබායි ගැන මේ හැම දෙයක්ම දැනගත්තට පස්සේ ඔයාලට මොකද හිතෙන්නේ? අනිවාර්යෙන්ම කමෙන්ට් එකක් දාන්න. මොකද මම කැමති ඒ ගැන ඔයාලගේ අදහසුත් දැනගන්න. ඒ වගේම වීඩියෝ එක ලයික් ෂෙයා කරන්නත් අමතක කරන්න එපා. හමු වෙමු තවත් වීඩියෝවකින්. පරිස්සමෙන් ආරක්ෂිතව ඉන්න.